හලෝ ගයිස් එන ඔයාලා හැමෝම පිළිගන්නවා මයි vlogs channel එකෙන් අලුත්ම වීඩියෝ එක. ඉතින් ඔයාලට මේක වීඩියෝ එක දකිද්දිම පේනවා ඇති අපි අද හදන්නේ බාබකියු දාන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමෝටම කියනවා channel එක ඉස්සල්ලාම subscribe කරන්න. යට තියෙන පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මේ ගිය සතියේ ඉරිදා දවසක අපි ළඟ පාතින්න යාළුවෝ සෙට් එකත් එක්ක ඔක්කොම එකතු වෙලා අපි ආවා. මං හරියටම දන්නේ මේ තැනට එක නිකන් බොස් කියලා වගේ මට මට හරියට මතක නැහැ. ඉතින් මෙන්න මේ කඳු පන්තියේ තියෙන තැන තියෙනවා පොඩි පාක් එකක් කට්ටියලා බාබකියු දාන. ඒ වගේ ප්ලේස් එකක් තියෙනවා. ඉතින් අපි පේන ෂෙයාර් නැහැ බාබකියු එකට උන දාර ටිකක් හොයන් එන්න ගියා. අපි දැන් ඒක අරන් යන ගම. ඉතින් මේක තියෙන ලෙෆ්ට් කෝස් ඉඳන් ගිර්න යන පාරේ ඒ හයිවේ එකේ මැද තියෙන තැනක. ඉතින් අපි එතනට ඇවිල්ලා අපේ බාබකියු එක දාන එක ලෑස්ති කරන්න යන්නේ. ඉතින් අපි දර ටිකක් දාලා ඒකට ගිනි අවුල්ලා ඒ ටික මේ වෙද්දි උඩින් ඊට පස්සේ අපි අඟුරු දාගත්තා. ඉතින් ඔය අඟුරු ටික අපි අවුල ගන්න ඕනේ. ඊට පස්සේ ඔක හොඳට අඟුරු ටික ගිනි අඟුරු උනාට පස්සේ තමයි අපි උඩින් දැල් ටික තියලා අපේ චිකන් ටික පුච්ච ගන්න හදන්නේ බාබකියු එක දාන්න. ඉතින් මාරම ලස්සනයි උතන ප්ලේස් එක. මේ අපිට මම දැන් ඔය ඉන්න තැනට ඉස්සරහා තියෙනෙත් කන්දක් මට පිටිපස්සෙත් තියෙනෙත් කඳු පන්තියක්. ඉතින් ඔයාලට පේනවා ඇති මාර ලස්සනකට වගේ view එක තියෙනවා. ඉතින් ඔය කඳු පන්තිරේම තමයි මෙහි හිම වැටෙද්දි වැටෙන්නේ. ඉතින් දැන් මම මේ දැන් තව ටික දවසක් යද්දි හිම වැටෙනවා කියලා තියෙනවා. ඉතින් ඒ වෙද්දි බැරි වෙලා හරි හිම වැටුනොත් බලන්න කිව්වොත් ඒකෙත් වීඩියෝක් අනිවාර්යෙන් කරන්න. ඉතින් ඔය විදිහට අපි චිකන් එක ඒකට ඕන කරන දේවල් මිරිස් කුඩු අනම්මාන් ටික දාලා මේ හදාගත්තා. ඔය ඉන්නේ මදාරා. එයා චිප්ස් කනවා. එයාව ගන්න පාළු වීඩියෝ එකට. මේ ඉතින් ඔය විදිහට අපි බාබකියු එකේ එහෙම හදලා කට්ටිය ඊට පස්සේ සෑන් ෆොටෝ ගැහුවා. කඳු දෙක දෙපැත්තෙන් පේන ලස්සනට ෆොටෝ ගහත්ත කට්ටිය. ඊට පස්සේ අපි දැල් ටිකට තියලා බාබකියු එක හදන්න පටන් ගත්තා. ඉතින් මෙතින් අපි එලා ගහුව ෆොටෝ ටික බාබකියු දාපුවහම ඒ රස්නි පිටම කන්න ඕනේ. කියන්නේ හදන ගමම්ම වගේ බාබකියු කන්න ඕනේ. මොකද නැත්තම් සීතල වුණාට පස්සේ එච්චර කන්න හිතෙන්නේ නැහැ. මේ ඒ කියන්නේ රස්නි පිටම කද්දි ගොඩක් කන්න පුළුවන්. මෙතින් අපි ඒ වෙලාවේ ගාව ෆොටෝ ටිකක් මේ ෆොටෝ ටික ගැහුවේ ඉෂාර. ඉතින් ඉෂාරට thank you. ඊට පස්සේ අපි බාබකියු අතරින් බාබකියු දාන විදිහට අපි ටේබල් එකට අරන් කන්න පටන් ගත්තා. මොකද ඔක්කොම දාලා ඉවරනකන් හිටියොත් අර මුලින්ම දාපේව රස්නේ යන හින්දා කන්න බෑ. ඉතින් ඊට වඩා දාන ටික කන්න උන්ට ටක් ගාලා. ඉතින් මෙතන ශිරාන් අයියයි මාලිංග අයියයි දෙන්න අෂාන් අයියයි කට්ටිය බාබකියු එකේ වැඩේ කරගෙන ගියා. ඊට පස්සේ අපි ටිකක් රෑ වෙද්දි මෙතන මේ දවස් ටික සීතලයි. හොඳටම සීතලයි. ඉතින් ටිකක් රෑ වෙද්දි මේ කට්ටිය ගෆල් එක සින්දා ඩාන්ස් කරා. ඊට පස්සේ අපි පොඩි කෑන් එකක් ගෙනල්ලා තිබ්බා. තින්ත කෑන් එක. ඒකට අපි දර ටිකක් දාලා මේ ගිනි මැලයක් කවුල ගත්ත ටිකක් රෑ වෙද්දි. මොකද රෑ වෙනකන් අපි උතන ටිකක් කළා හිටියේ. ඊට පස්සේ මේ තින්නේ මේ ඔය රොටියක් වගේ දින ඔය වට කියන පිදේ. ඉතින් ඒ පිදෙත් අපි වඩක් දෙපැත්ත දාලා රත් කරලා බාබකියු එක කන්න හදාගත්තා. ඉතින් ඔය විදිහට තමයි අපේ බාබකියු පාටිය ගියේ. ඔය තින්නේ මර මං කිව්වා ගිනි මැලේ. ඉතින් ඔය විදිහට මේ කෑන් එකක් පොඩ්ඩක් යටින් කපලා ඕකට දාර දාලා අවුල ගත්තාම සෑහෙන වෙලාවක් මේ දර දාදා පත්තු කර ඉන්න පුළුවන් අපිට. ඉතින් මේ ඔය විදිහට තමයි අපේ මේ නිමාඩු දවස් ගෙවුනේ. ඉතින් මේ දවස්වල සීතල හින්දා වැඩිය කොහෙවත් යවෙන්නේ නැහැ එළියට. ඉතින් ඒ හින්දා ටිකක් වීඩියෝත් අඩුයි. කමෙන්ට් පෝස්ට් එකක් දාලා තිබ්බ මම එක්කෙනෙක් ඉල්ලා තිබ්බා එකෙන් මම අහලා තිබ්බා සයිප්‍රස් ගැනද ට්‍රැවල් වීඩියෝ එකක් දුවන කියලා. ඉතින් ඒක ගොඩක් අය කියලා තිබ්බා සයිප්‍රස් රට ගැන වීඩියෝ එකක් ඕන කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එක අනිවාර්යයෙන්ම සයිප්‍රස් රට ගැන වීඩියෝ එකක් මම කරන්න. ඔයාලට මොන හරි මේ රට ගැන දැනගන්න දේවල් තියෙනවා නම් ඒ ටිකත් කමෙන්ට් වලින් දාන්න මොනවද ඔයාලට දැනගන්න ඕනේ මෙහෙමයි කියලා. ඉතින් මම මේ වීඩියෝ එකත් ඉක්මනටම කරන්න. ඉතින් ඔය විදිහට තමයි අපි හිටියේ ගිනි මැලේ පත්තු කරලා. ඉතින් channel එක subscribe කරන්න. හැමෝම කමෙන්ට් කරන්න. ඒ වගේම share කරන්න.
ඔය තම රෑදි කට්ටිය සිදු දාලා ජපල්ලගේ ගිනි මැලේ වටේරලා ඔහොම නටනට හිටිය මොකද මාර සීතලයි සීතල හින්ද මේ අපි ගිනිමලේ වටේම තම කට්ටි හිටිය ඉතින් ඔයදි තම අපේ පාටියකි එන හික්පන්ඩ මේලා විඩිය හම්බු ගිහිගෙන්න්නම් බයි බයි